රටක් බවට ලංකාව පත්වීමෙන් පසුව ලාංකික සමාජාර්ථික දේශපාලනික හා සංස්කෘතික වෙනස්කම් සිදු කරනු ලැබුවේ 1833 ඇති කළ කෝල්බ්‍රූක් යෝජනා මගින්. ඉන්පසුව ලාංකික දේශපාලනය තුළ ක්‍රමිකව ඇති වූ වර්ධනය 1910, 20 සහ 24 ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ වලින් පෙනී යනවා. නිදහස දිනා ගැනීම සඳහා යන ගමනේදී ඇති වූ ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණ ව්‍යාපාරය තුළ මීළඟ වැදගත්ම වෙනස්කමක් වන්නේ ඩොනමෝර ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණය. මේ ප්‍රතිසංස්කරණය නිර්මාණය වීමට පසුබිම් වූ හේතු මූලිකව හඳුනා ගැනීම වැදගත්. 1924 ආණ්ඩු ක්‍රමයේ විශාල දුර්වලතා ගණනාවක් පැවතුණා. එහි වගකීම හා බලය එක්තැන් වූ ආණ්ඩු ක්‍රමයක් නොවේ. මේ නිසා වගකීම හා බලය එක්තැන් වූ ආණ්ඩු ක්‍රමික අවශ්‍යතාවය පැන නැගුණා. 1924 ආණ්ඩු ක්‍රමය දුර්වල එකක් වූ නිසා ජාතික සංගමයේ පවා එම ආණ්ඩු ක්‍රමයට එරෙහිව ප්‍රබල උද්ඝෝෂණ ව්‍යාපාරයක් ආරම්භ කරා. ඒ වගේම තමයි මේ 1925 වන විට ආණ්ඩු ක්‍රමයකට උවමනා ප්‍රතිසංස්කරණ ලබා ගන්නා කාරක සභාවක්ද ඔවුන් නැතිකොට තිබුණා. මේ එක්තරා ආකාරයක බලපෑවා. ජාත්‍යන්තර දේශපාලනය තුළ පළමුවන ලෝක යුද්ධයෙන් පසුව යටත් විජිතවලට ප්‍රගතිශීලී ප්‍රතිසංස්කරණ ඇති කළ යුතු බවට ජාත්‍යන්තර සංවිධාන ඔස්සේ අධිරාජ්‍යවාදී රටවල බලපෑම් එල්ල වී තිබීමත් මේ සඳහා බලපෑ සාධකයක් ලෙස හඳුනා ගන්න පුළුවන්. මේ වෙනුවට බ්‍රිතාන්‍ය තුළ දේශපාලන ක්‍රියාවලියද මේට බලපෑවා. ලේබර් හෙවත් කම්කරු පාක්ෂික ආණ්ඩුවක් තමයි බ්‍රිතාන්‍යයේ බිහි වෙලා තිබුණේ. ලේබර් පක්ෂය යටත් විජිතවට යහපත් ආකාරයට සැලකෙන පක්ෂයක්. මේ සියලු කරුණු ඉවහල් වීමෙන් බ්‍රිතාන්‍ය අධිරාජ්‍යයට ලංකාව වෙත යහපත් ප්‍රතිසංස්කරණයක් ලබා දීම සිදු වුණා. එහි ප්‍රතිඵලයක් වශයෙන් ඩොනමෝර් ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණය 1931 දී අපට ලැබීම සාකච්ඡා කරන්න පුළුවන්. හොඳයි, මේ ඩොනමෝර් ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණයේ ප්‍රධාන ලක්ෂණ පිළිබඳව අවධානය යොමු කරමු. මේ තිරේ දැක්වෙන්නේ ප්‍රධාන ලක්ෂණ. ඩොනමෝර ආණ්ඩු ක්‍රමයේ යටතේ ශ්‍රී ලංකාව යටත් විජිත රාජ්‍යයක් වුණා. ඒ හින්දා තවදුරටත් මෙරට අභ්‍යන්තර පාලනයේ ප්‍රමුඛයා වුණේ ආණ්ඩුකාරවරයා. මෙරට ආණ්ඩුක්‍රම විකාශනයේ ආරම්භයේ පටන්ම යටත් විජිත පාලනයේ ප්‍රමුඛයා වශයෙන් ආණ්ඩුකරුට විශාල බලතල ප්‍රමාණයක් හිමි වුණා. නමුත් ඩොනමෝර ආණ්ඩු ක්‍රමය තුළ ආණ්ඩුකාරවරයාගේ අභ්‍යන්තර පාලන බලතල යම් මට්ටමකට සීමා කෙරෙනු අතර වැඩෙන ලාංකිකයන්ගේ බලයට මුහුණ දිය හැකි මට්ටමේ ප්‍රමාණවත් බලයක්ද ආණ්ඩුකාරවරයා වෙත පවරා දුන්නා. ඒ නිසා 1931ට පෙර ආණ්ඩුකාරවරයාට හිමි වී තිබූ බලතල වලින් සැලකිය යුතු ප්‍රමාණයක් මෙම ආණ්ඩු ක්‍රමයේ යටතේ ආණ්ඩුකාරවරයාගෙන් ඉවත් කළත් තවමත් ආණ්ඩු ක්‍රමයේ ප්‍රධානියා වුණේ ආණ්ඩුකාරවරයා. හොඳයි, අපි ඊළඟට බලමු ආණ්ඩුකාරවරයා සතු බලතල හා කාර්යයන්. ආණ්ඩුකාරවරයා සතු බලතල හා කාර්යයන් ප්‍රධාන කොටස් තුනක් යටතේ සාකච්ඡා කරන්න පුළුවන්. ඒ තමයි විධායක බලතල, ව්‍යවස්ථාදායක බල සහ අධිකරණ බලතල. මේ දැක්වෙන්නේ විධායක බලතල. හොඳයි, ඊළඟට ව්‍යවස්ථාදායක බලතල මේ තිරේ දිස් වෙනවා. ඊළඟට අධිකරණ බලතල. මේ ආකාරයට ආණ්ඩුකාරවරයාගේ බලතල හා කාර්යයන් පිළිබඳව අපිට සාකච්ඡා කරන්න පුළුවන්. සර්වජන ඡන්ද බලය. සර්වජන ඡන්ද බලය යනුවෙන් හඳුන්වන්නේ වර්ගීකරණයකින් තොරව, ඒ කියන්නේ ස්ත්‍රී පුරුෂ, උගත් නූගත්, දේපල භේදයකින් තොරව මූලික පොදු සුදුසුකම් සම්පූර්ණ කරන ලද සියලු දෙනාටම ලබා දෙන්නා වූ ඡන්ද බලය. ඩොනමෝර ආණ්ඩු ක්‍රමය මගින් හඳුන්වා දුන් ඉතාම වැදගත් යෝජනාවක් වශයෙන් මෙය හඳුනා ගන්න පුළුවන්. මෙරට යටත් විජිත දේශපාලනය තුළ ලාංකිකයන්ට ඡන්ද බලය හිමි වූ අවස්ථාව වශයෙන් 1910 ක්‍රූ මැකලම් ආණ්ඩු ක්‍රමය හඳුන්වා දෙන්න පුළුවන්. නමුත් එහිදී ලාංකිකයන්ට හිමි වුණේ සීමිත බලයක්. 1920 හා 24 ප්‍රතිසංස්කරණ දෙක යටතේද මේ සීමිත බලය ඡන්ද බලය ක්‍රියාත්මක කරගෙන ගියා. නමුත් මේ යටතේ ඡන්ද බලය හිමි වුණේ දේපල මට්ටම හා අධ්‍යාපන මට්ටම යන කාරණා සලකා බලලා. නමුත් මෙම අධ්‍යාපන සුදුසුකම් හා වත්කම් පිළිබඳ සුදුසුකම් සලකන විට මුළු ජනගහනයෙන් ඉතාම විශාල පිරිසකට ඡන්ද බලය අහිමි වූ බව පෙනී යනවා. මේ තත්ත්වය අවබෝධ කරගත් ඩොනමෝර් කොමිසම මූලික සුදුසුකම් කිහිපයක් හඳුන්වා දෙනවා. වයස අවුරුදු 21 ඉක්මවන්න ඕන, ලාංකික පුරවැසියෙක් වෙන්න ඕන, අවුරුදු 5ක අඛණ්ඩ පදිංචියක් තියෙන්න ඕන වගේම දරුණු අපරාධයකට
සිරගත වූවකු නොවෙන්න ඕන. මේ ආකාරයට ගොඩනැගෙන සර්වජන ඡන්ද බලයේ යහපත් හා අයහපත් ප්‍රතිඵල පිළිබඳව අවධානය යොමු කළ යුතුය. යහපත් ප්‍රතිඵල වශයෙන් සර්වජන ඡන්ද බලයේදී සාමාන්‍ය ජනතාවගේ දේශපාලන සහභාගීත්වය පුළුල් වුණා. සර්වජන ඡන්ද බලය හඳුන්වා දීමට පෙර මෙරට ජනගහනයෙන් දේශපාලනයට සහභාගී වුණේ ඉතාමත් සීමිත පිරිසක්. ඒට හේතුව මීට පෙර ඡන්ද බලය හිමි වුණේ යම් සුදුසුකම් සම්පූර්ණ කළ පිරිසකට පමණයි. නමුත් සර්වජන ඡන්ද බලය හඳුන්වා දීමත් සමග මෙරට ඡන්දදායකයන් සංඛ්‍යාව ප්‍රමාණාත්මකව හා ගුණාත්මකව ඉහළ ගියා. ඒ සංඛ්‍යාත්මක වශයෙන්ද පෙන්වා දෙන්න පුළුවන්. 1924 වන විට ඡන්ද බලය හිමි වී තිබුණේ ඉතාම සීමිත පිරිසකට පමණයි. මුළු ජනගහනයේ ලක්ෂ 50ක් වන විට ඒන් ඡන්ද බලය හිමි වුණේ ජනගහනයෙන් 4%කට පමණයි. එනම් ලක්ෂ 2කට පමණයි. ඒත් 1931 වන විට සංඛ්‍යාව ලක්ෂ 16කට ආසන්න වුණා. ඡන්දදායකයන් ශීඝ්‍ර ඉහළ යාම නිසා විශාල ප්‍රමාණයෙන් අලුතෙන් විශාල ප්‍රමාණයක් දේශපාලන ක්‍රමයට මැදිහත් වීම සිදු වුණා. ඒ වගේම තමයි පිරිමින් හා සම කොන්දේසි යටතේ ස්ත්‍රීන්ටද ඡන්ද බලය හිමි වුණා. මීට අමතරව අපිට සාකච්ඡා කරන්න පුළුවන් සුබසාධනවාදී රාජ්‍යයකට පදනම සකස් වීම. සුබසාධනවාදී රාජ්‍යයක් යනුවෙන් අදහස් කරන්නේ දිළිඳු ජනතාවගේ එදිනෙදා මූලික අවශ්‍යතාවයන් ඉටු කර ගැනීම සඳහා සපයන රාජ්‍යයක්. 1931 දී ලංකාවට සර්වජන ඡන්ද බලය හඳුන්වා දීමත් සමග අපි අර ඉහත සාකච්ඡා කරන ආකාරයෙන් දේශපාලකයින්ට සාමාන්‍ය ජනතාව ඉදිරියට පැමිණ ඔවුන්ගේ ඡන්ද බලය ඉල්ලා සිටීමට සිදු වුණා. ඒ ප්‍රතිඵලය වුණේ දේශපාලකයන්ට ජනතාවගේ සුබ සාධන අවශ්‍යතාවයන් කෙරෙහි වැඩි නැඹුරුතාවක් දැක්වීමට සිදුවීම. ඒ අනුව සුබ සාධන සේවාවන් රැසක් ශ්‍රී ලංකාව තුළ වර්ධනය වුණා. ගොවි ජනපද ව්‍යාපාර ක්‍රමය මේ හා ශ්‍රී ලංකාවේ වියලි කලාපීය ප්‍රදේශවල ගොවි ජනපද පිහිටුවා ඉඩම් නැති අයට ඉඩම් ලබා දීම සිදු කළා. ඒ වගේම තමයි නිදහස් අධ්‍යාපන පනත, දිළිඳු සහන සලාක ක්‍රමය, කම්කරු සුබ සාධන නීති, නිදහස් රෝහල් සේවාව මෙලෙස සර්වජන ඡන්ද බලය පදනම් කරගෙන මෙරට තුළ වර්ධනය වූ සුබ සාධන සේවාවන්. ජනතාව දේශපාලනික වශයෙන් දැනුවත් වුණා. සර්වජන ඡන්ද බලය හඳුනා දීමට සාපේක්ෂව කලින් කලට මහමැතිවරණ පැවැත්වීම නිසා එහිදී ඡන්ද අපේක්ෂකයින් විසින් මැතිවරණ පිළිබඳව ජනතාව දැනුවත් කිරීම සිදු වුණා. ඊට සාපේක්ෂව ක්‍රමිකව දේශපාලන කාරණා පිළිබඳව ජනතාවගේ දේශපාලන දැනුම වර්ධනය වුණා. දේශපාලන පක්ෂ ක්‍රමයක්ද වර්ධනය වුණා. මෙරට දේශපාලන පක්ෂ ක්‍රමයක් වර්ධනය වීම කෙරෙහි ඍජුවම බලපෑ සාධකයේ සර්වජන ඡන්ද බලය. සර්වජන ඡන්ද බලය හඳුන්වා දීමට පෙර මෙරට තුළ කිසිම දේශපාලන පක්ෂයක් ක්‍රියාත්මක වුණේ නැහැ. ඒ අනුව මෙරට තුළ දේශපාලන පක්ෂ නිර්මාණය වීම ආරම්භ වන්නේ සර්වජන ඡන්ද බලය හඳුන්වා දීමත් සමග. ලංකා සම සමාජ පක්ෂය නිර්මාණය වන්නේ 1936 මහමැතිවරණයට මුහුණ දීම සඳහා. හොඳයි, මීට අමතරව ජනවාර්ගික නියෝජනයට බලපෑම් ඇතිවීමද සිදු වුණා. ඒ වගේම තමයි නිදහස් රටක අවශ්‍ය දේශපාලන පදනම සකස් වීමත් සර්වජන ඡන්ද බලයේ යහපත් ලක්ෂණයක් ලෙස සාකච්ඡා කරන්න පුළුවන්. ජනවාර්ගික නියෝජනයට බලපෑම් ඇතිවීම තුළ වාර්ගික නියෝජනය අහෝසි කිරීම සර්වජන ඡන්ද බලය නිසා සිදු වුණා. ඒ අනුව අපි සාකච්ඡා කරන ඕන යහපත් ප්‍රතිඵලයක් තමයි 1833 ආණ්ඩු ක්‍රමය මගින් හඳුන්වා දුන්නා 1910 20 24 යන සෑම ප්‍රතිසංස්කරණයක් තුළම මෙම වාර්ගික නියෝජනය ක්‍රියාත්මක වුණා. ඒ ලාංකීය දේශපාලන ක්‍රමය තුළ බරපතල දේශපාලන ගැටලු ඇති කරන්න නිර්මාණය වුණා. සර්වජන ඡන්ද බලය තුළින් ප්‍රාදේශීය නියෝජනය හඳුන්වා දීමත් සමග වාර්ගික නියෝජනය සම්පූර්ණයෙන්ම අහෝසි කරා. මේ ආකාරයට සර්වජන ඡන්ද බලය නිසා ලාංකීය දේශපාලනයේ සිදු යහපත් ප්‍රතිඵල සාකච්ඡා කරන්න පුළුවන්. මීළඟට අපි අයහපත් ප්‍රතිඵල පිළිබඳව අවධානය යොමු කරමු. නුසුදුස්සන් දේශපාලනයට පැමිණීම. සර්වජන ඡන්ද බලය සමග පොදු ජනතාවට ඡන්ද බලය හිමි වූ නිසා ඡන්ද බලයෙන් බොහෝ දුරට ව්‍යවස්ථාදායක වෙත පත්වී ආවේ බුද්ධිමතුන් නොවේ, ජනප්‍රිය පුද්ගලයන්. මෙහිදී පාලන ක්‍රියාවලියට තදින්ම අවශ්‍ය උගත් බුද්ධිමත් විශේෂඥයන් වෙනුවට ජනප්‍රිය පුද්ගලයන්ගෙන් ව්‍යවස්ථාදායකයේ සකස් වීම සර්වජන ඡන්ද බලයේ අයහපත් ප්‍රතිවිපාකයක් බව බොහෝ විචාරකයන්ගේ අදහස වනවා. පොරොන්දු දේශපාලනයක්ද ඇති වුණා. සර්වජන ඡන්ද බලය හඳුන්වා දීමත් සමග අපේක්ෂකයන්ට වැඩි වශයෙන්
ජනතාවගේ සහාය ලබා ගැනීමට සිදු වුණා. එහිදී ඡන්ද අපේක්ෂකයන් ජනතාව වෙත නොයෙකුත් සහනාධාර ලබා දීම හා පොරොන්දු ලබා දීම සිදු වුණා. මීට අමතරව වාර්ගික ආගමික ભેද වර්ධනය වුණා. සර ජන ඡන්ද බලය නිසා සෑම ජන කණ්ඩායමකටම ඡන්ද බලය හිමි වූ නිසා ඔවුන් තම ජන වර්ගයේ එසෙත් නැතිනම් ජාතිය පදනම් කරගෙන දේශපාලන පක්ෂ පිහිටුවා ගන්නා තත්ත්වයක් නිර්මාණය වුණා. ඒ අද දක්වාම ලාංකේය දේශපාලන ක්‍රියාකලාපය තුළ දැකිය හැකි තත්ත්වයක්. මෙලෙස වාර්ගික වශයෙන් බෙදුණු පක්ෂ නිර්මාණය වීම අද දක්වාම මෙරට දේශපාලනය සම්බන්ධව සාකච්ඡා කිරීමේදී අයහපත් ආකාරයට බලපෑ බව අපිට හඳුනා ගන්න පුළුවන්. හොඳයි, ඊළඟට තවත් ලක්ෂණයක් වෙත අපි යොමු වෙමු. ඩොනුමෝර ආණ්ඩු ක්‍රමය මගින් හඳුන්වා දුන් තවත් ලක්ෂණ තමයි රාජ්‍ය මන්ත්‍රණ සභාව. රාජ්‍ය මන්ත්‍රණ සභාව මගින් නීති සකස් කරන ලබනවා. ඒ අනුව මෙම ආයතනයේ මුළු සමාජික සංඛ්‍යාව 61ක්. ප්‍රාදේශීය ඡන්ද කොට්ටාස මට්ටමින් 50ක් සර්ව ජන ඡන්ද බලයෙන් තෝරා ගන්නවා වගේම ආණ්ඩුකාරවරයා විසින් සුළු ජාතිකයන් සඳහා නාමකරණින් 8ක් පත් කරනවා. මීට අමතරව රාජ්‍ය නිලධාරීන් 3 දෙනෙක් පත් කරන අතර මෙහි මුලසුන කතානායකයාට හිමි වෙනවා. මෙම රාජ්‍ය මන්ත්‍රණ සභාවේ වසර කාලයේ දූර කාලයේ වන්නේ වසර 5යි. හොඳයි, අපි රාජ්‍ය මන්ත්‍රණ සභාව සතු බලතල පිළිබඳව අවධානය යොමු කරමු. ව්‍යවස්ථාදායක බලතල. දිවයිනේ සාමය හා මනා පාලනය සඳහා නීති පැනවීමේ බලය රාජ්‍ය මන්ත්‍රණ සභාව සතු වුණා. වාර්ෂික අයවැය ඇතුළු මුදල් පනත් ඇතුළු අනෙක් නීති සකස් කිරීම රාජ්‍ය මන්ත්‍රණ සභාව සතු කාර්යයක් වුණා. නමුත් එම නීති පැනවීමේ බලය විවිධ කරුණු මගින් සීමා වුණා. පනත් කෙටුම්පත් 3 වරක් කියවීමෙන් පසු වැඩි ඡන්ද තුලින් සම්මත වූ පසුත් ආණ්ඩුකාරවරයා ඒ සඳහා අවසාන අනුමැතිය ලබා දීම සිද්ධ කරන්න ඕන. එහිදී ආණ්ඩුකාරවරයාට පනතක් පිළිබඳව ක්‍රියා කළ හැකි 6 ආකාරයක ක්‍රියාමාර්ග තිබුණා. එම ක්‍රියාමාර්ග මගින් පනත් කෙටුම්පතට බාධා කළ හැකි වෙනවා සේම පනත් කෙටුම්පතට අනුමැතිය නොදී ප්‍රතික්ෂේප කරන්නත් පුළුවන්. එසේම ආණ්ඩුකාරවරයාට පනත් වර්ග 7ක් සම්බන්ධයෙන් අනුමැතිය නොදී නිෂේධ බලය යෙදිය හැකි අවස්ථාවක්ද තිබුණා. මේ වැඩිදුරටත් පැහැදිලි කරනවා නම් රාජ්‍ය මන්ත්‍රණ සභාවට ලංකාවේ ආරක්ෂක හා විදේශ කටයුතු සම්බන්ධයෙන් පාලන බලතල කිසිවක් හිමි වුණේ නැහැ. බ්‍රිතාන්‍ය පාලකයන් ලංකාව දෙවන ලෝක යුද්ධයට සම්බන්ධ කළේ ඒ සම්බන්ධයෙන් රාජ්‍ය මන්ත්‍රණ සභාවෙන් අදහස් විමසීමකින් තොරව. යුද්ධ ප්‍රකාශ කිරීමට සාම ගිවිසුම් වලට එළඹීමේදී ඒ ගැන අදහස් ප්‍රකාශ කිරීමට රාජ්‍ය මන්ත්‍රණ සභාවට හැකියාවක් තිබුණේ නැහැ. ඒ වගේම තමයි රාජ්‍ය මන්ත්‍රණ සභාවට නව ව්‍යවස්ථාව සම්පාදනය කිරීමට හෝ පවතින ව්‍යවස්ථාව සංශෝධනය කිරීමට බලයක් තිබුණේ නැහැ. ඒ තවදුරටත් බ්‍රිතාන්‍ය ආණ්ඩුව වෙත තමයි තිබුණේ. මීට අමතරව රාජ්‍ය මන්ත්‍රණ සභාව විසින් ප්‍රතික්ෂේප කරන ලද ඇතැම් ශීර්ෂයන් සහතික කිරීමට ආණ්ඩුකරුට බලය තිබුණා. හොඳයි, ඊළඟට අපි රාජ්‍ය මන්ත්‍රණ සභාව සතු විධායක බලතල පිළිබඳව අවධානය යොමු කරමු. රාජ්‍ය මණ්ඩල සභාවේ විධායක බලතල පිළිබඳව සාකච්ඡා කිරීමේදී ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. එකක් විධායක යෝජනා ඉදිරිපත් කිරීම, අනෙක තමයි විධායක කාර්ක සභා වාර්තා පරීක්ෂා කිරීම. විධායක යෝජනා ඉදිරිපත් කිරීමේදී යම් විධායක යෝජනාවක් රාජ්‍ය මන්ත්‍රණ සභාවට ඉදිරිපත් කිරීමට සූදානම් වන മന്ത്രിවරයෙකු වේ නම් ඔහු විසින් මේ බව රාජ්‍ය මන්ත්‍රණ සභාව වෙත කල් තබා දන්වන්න ඕන. മന്ത്രിවරයෙකු විසින් ඉදිරිපත් කරන විධායක යෝජනාවක් රාජ්‍ය මන්ත්‍රණ සභාව තුළදී පිළිගැනුනේ නම් ඒ සම්බන්ධයෙන් ඉදිරි පියවර ගැනීම සඳහා අදාළ විධායක කාර්ක සභාව හෝ රාජ්‍ය නිලධාරියා වෙත ඉදිරිපත් කළා. නමුත් මේ විධායක යෝජනා ඉදිරිපත් කිරීම බොහෝ විට තර්කානුකූල අවසානයක් කරා ළඟා වුණේ නැහැ. දෙවන කාරණය තමයි විධායක කාර්ක සභා වාර්තා පරීක්ෂා කිරීම. එක් විධායක කාර්ක සභාව විසින් ඉදිරිපත් කරනු ලබන වාර්තා පරීක්ෂා කර බැලීම මගින් රාජ්‍ය මන්ත්‍රණ සභාව විධායක කටයුතු වලට සම්බන්ධ වුණා. මෙලෙස රාජ්‍ය මන්ත්‍රණ සභාව වෙත ඉදිරිපත් කරනු ලබන වාර්තාවක් පරීක්ෂා කිරීම යනුවෙන් අදහස් කළේ ඒ අනුමත කිරීම, නැතිනම් ප්‍රතික්ෂේප කිරීම, එසේත් නැතිනම් අඩුපාඩු සැකසීම පිණිස කාර්ක සභාව වෙත ආපසු යැවීම. හොඳයි, ඊළඟට අපි අධිකරණ බලය පිළිබඳව අවධානය යොමු කරමු. රාජ්‍ය මන්ත්‍රණ සභාව සතුව අධිකරණ බලයක් නොපැවති අතර අධිකරණ බලය නීති ලේකම් සතුව පැවති බව පෙනේ. පොදුවේ රාජ්‍ය මන්ත්‍රණ සභාව සලකන විට එහි සමාජිකයන් 61 දෙනා විසින් සම්මත කළ පනත් කෙටුම්පත්
ආණ්ඩුකාරවරයාගේ අත්සනින් නීතියක් වන බව පේනවා. හොඳයි මේ ආකාරයට රාජ්‍ය මන්ත්‍රණ සභාව පිළිබඳව සාකච්ඡා කරන්න පුළුවන්. විධායක කාරක සභා. සරජන ඡන්ද බලය හැරෙනකොට තවත් ඊටාම වැදගත් ලක්ෂණයක් ලෙස විධායක කාරක සභා ඇති කිරීම හඳුනා ගන්න පුළුවන්. ඩොනමෝර් කොමිසම විධායක කාරක සභා සකස් කළේ ඒ කියන්නේ මෙහිදී අභ්‍යන්තර පාලනයේ විෂයයන් 10කට බෙදා එයින් වැදගත් විෂයයන් වන මුදල් කටයුතු, නීති කටයුතු හා පරිපාලන කටයුතු යන විෂයයන් අධිරාජ්‍යවාදී නියෝජිතයන් තිදෙනෙකු රාජ්‍ය නිලධාරීන් වෙත පවරනු ලැබුවා. ඊට වඩා අඩු වැදගත්කමක් දරන විෂයන් මේ තිරේ දිස්වන විෂයන් මෙන්න මේ විෂයන් විධායක කාර්ක සභා ක්‍රමයක් යටතේ රාජ්‍ය මන්ත්‍රණ සභාවේ දේශීය නියෝජිතයන්ට පවරනු ලැබුවා. මේ ආකාරයට සාකච්ඡා කිරීමේදී විධායක කාර්ක සභාව යටතේ පවරන ලද විෂයන් මේ තිරේ දිස්වන ආකාරයට ඔයාලා බලා ගන්න. ඒ බලා ගැනීම තුළින් ඔයාලට ඒ පිළිබඳ වැඩිදුර අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මීළඟට විධායක කාර්ක සභාවන්ට හිමි වූ බලතල හා කාර්යයන් පිළිබඳව මම මේ තිරේ තියෙන විදිහට දාලා තියෙනවා. ඔයාලා ඒවත් වැඩිදුර අවබෝධයක් සඳහා බලා ගන්න. හොඳයි මේ ආකාරයට විධායක කාර්ක සභාවන්හි යහපත් හා අයහපත් ප්‍රතිඵල පිළිබඳව අවධානය යොමු කිරීම වැදගත්. යහපත් ප්‍රතිඵල වශයෙන් ලාංකීය දේශපාලඥයන්ට පුහුණුවක් ලැබුණා. දේශීය නියෝජිතයන්ට සැලකිය යුතු පාලන පුහුණුවක් හිමි වූ ආණ්ඩු ක්‍රමයක් වශයෙන් ඩොනමෝර ආණ්ඩු ක්‍රමය වැදගත් වෙනවා. විශේෂයෙන්ම විධායක කාර්ක සභාව යටතේ නීති සම්පාදනය කිරීම, අයවැය ලේඛන සකස් කිරීම, නීති සම්බන්ධයෙන් වාද විවාද කිරීම, දෙපාර්තමේන්තු පාලනය කිරීමට, විධායක කටයුතු මෙහෙයවීමට දේශීය නියෝජිතයන්ට හැකි වූ හේයින් ඔවුන් ඒ හරහා සැලකිය යුතු සාර්ථක පුහුණුවක් හිමි කරගත්තා. එම පුහුණුව කොතරම් සාර්ථක හා නිවැරදිද යන්න ඩී.එස්. සේනානායක, ඒ වගේම ඩඩ්ලි සේනානායක, සර් ජෝන් කොතලාවල, එස්.ඩබ්ලිව්.ආර්.ඩී. බණ්ඩාරනායක වැනි විධායක කාර්ක සභාවන් තුළ කැපී පෙනුණු නායකයන් නිදහස් ශ්‍රී ලංකාවේ මුල්ම අගමැතිවරුන් බවට පත්වීමෙන් පැහැදිලි වෙනවා. තවත් යහපත් ප්‍රතිඵලයක් තමයි සියලු මන්ත්‍රීවරුන් රාජ්‍ය පාලනයට දායක වීම. ඩොනමෝර් විධායක කාර්ක සභා ක්‍රමයේ යටතේ ඕනෑම නවක මන්ත්‍රීවරයෙකු පවා පනත් කෙටුම්පත් ඉදිරිපත් කිරීමට හැකියාව තිබ්බා. මේ පසුබිම තුළ රාජ්‍ය මන්ත්‍රණ සභාවට පත්වන ඕනෑම නවක මන්ත්‍රීවරයෙකුට පවා නීති සකස් කිරීම පිළිබඳ නිවැරදි අවබෝධයක් හිමි වුණා. ඒ වගේම තමයි මන්ත්‍රීවරු වගකීමෙන් යුතුව ක්‍රියා කිරීමත් එහිදී සිදු වුණා. මීට අමතරව දේශීය නියෝජිතයන්ට බලතල හිමිවීම, සුළු ජාතීන්ට පාලනමය වරප්‍රසාද ලැබීම, පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදයේ ශක්තිමත් වීම සහ සුබ සාධන සේවාවන් වර්ධනය වීම වැනි ලක්ෂණ විධායක කාර්ක සභා නිසා මෙරට ඇති වූ යහපත් ප්‍රතිඵල වනවා. හොඳයි මීළඟට විධායක කාර්ක සභා ඇතිවීම නිසා සිදු වූ අයහපත් ප්‍රතිඵල පිළිබඳවත් අවධානය යොමු කරමු. කටයුතු බහුල න්‍යාය පත්‍රයක් පැවතුණා. විධායක කාර්ක සභාවන් රාජ්‍ය මන්ත්‍රණ සභාව තුළ රැස්වීම සිදු වුණේ මාසකට වරක් හෝ දෙවරක් පමණයි. එසේ රැස් වූ අවස්ථාවලදී කාර්ක සභාවන් තුළ සාකච්ඡා කිරීමට කරුණු විශාල ප්‍රමාණයක් රාජ්‍ය මන්ත්‍රණ සභාවේ න්‍යාය පත්‍රයට ඇතුළත් කරලා තිබුණා. මේ කරුණු වලින් බොහෝමයක් නොවැදගත් කරුණු බව විචාරකයින් පෙන්වා දෙනවා. මේ නිසා විශාල කාලයක් වැය කිරීමට සිදු වූ හේයින් එය අනවශ්‍ය පාලන ප්‍රමාදයක් ඇති කිරීමට හේතු වුණු බව සාකච්ඡා කරන්න පුළුවන්. මීට අමතරව කාර්ක සභා අතර ගැටුම් බහුල වුණා. කාර්ක සභා සකස් වුණේ එක් ප්‍රතිපත්තියක් දරන පොදු කණ්ඩායමකින් නොවේ. එහින් එකම කාර්ක සභාව තුළ එකිනෙකට ප්‍රතිවිරුද්ධ අදහස් දරන නොයෙකුත් කණ්ඩායම් කටයුතු කළා. ඒ නිසා ඊට සුළු කරුණකට පවා කාර්ක සභාව තුළ ගැටුම් ඇති වුණා. හොඳයි මේ ආකාරයට විධායක කාර්ක සභා නිසා සිදු යහපත් හා අයහපත් ප්‍රතිඵල සාකච්ඡා කරන්න පුළුවන්. මීළඟට අපි අවධානය යොමු කරමු ඩොනමෝර් ආණ්ඩු ක්‍රමය නිසා මෙරටට හඳුනා දුන් තවත් ප්‍රධාන ලක්ෂණයක් තමයි රාජ්‍ය නිලධාරීන්. ඒ කියන්නේ ඩොනමෝර් ආණ්ඩු ක්‍රමයේ තවත් ලක්ෂණයක් රාජ්‍ය නිලධාරීන්. ඩොනමෝර් ප්‍රතිසංස්කරණ මගින් ආණ්ඩුකරණයේදී අතිශයින්ම වැදගත් වූ බලපෑම් සහගත වූ ප්‍රධාන කාර්යයන් රාජ්‍ය නිලධාරීන් තිදෙනෙකු යටතට පත් කරා. මොවුන් මහලේකම්, මුදල් ලේකම් හා නීති ලේකම් නමින් හඳුන්වනවා. ආරක්ෂක කටයුතු
විදේශ කටයුතු, රාජ්‍ය සේවය පාලනය කිරීම වැනි කාර්යයන් මහලේකම්වරයා වෙත පැවරුණා. නීති ලේකම්ට පැවරුණු කටයුතු වන්නේ රාජ්‍ය මන්ත්‍රණ සභාව විසින් සම්මත කරනු ලබන සෑම පනත් කෙටුම්පතක් පිළිබඳවම වාර්තාවක් රාජ්‍ය ලේකම්වරයා වෙත යැවීම, පිළියෙල කිරීම, අධිකරණ කටයුතු පාලනය කිරීම, ආණ්ඩුවට නීති උපදෙස් දීම සහ රාජ්‍ය මන්ත්‍රණ සභා මැතිවරණ පැවැත්වීම යන ආදිය. මුදල් ලේකම්වරයාට ප්‍රධාන වශයෙන් වාර්ෂික අයවැය ලේඛනය සම්පාදනය කිරීම, රජයේ ආදායම් එකතු කිරීම හා බෙදා හැරීම, විදේශ ණය ගනුදෙනු පාලනය, මුදල් ප්‍රතිපත්ති ගැන රජයට අනුශාසනා ලබා දීම වැනි බලතල සතු වුණා. මේ ආකාරයට සාකච්ඡා කිරීමේදී හොඳයි ලාංකික ඇමතිවරුන්ට හා විධායක කාරක සභාවට පැවිරි තිබුණු සෑම කටයුත්තක්ම පාහේ රාජ්‍ය නිලධාරීන් අතර පැවති මේ කටයුතු සමග සම්බන්ධ වුණා. නිදසුනක් වශයෙන් නීති සම්පාදනයට අදාළ සෑම කටයුත්තක්ම නීති දෙපාර්තමේන්තුවේ සහ මහා භාණ්ඩාගාරයේ කටයුතු සමග සම්බන්ධ වුණා. මොවුන් රාජ්‍ය මන්ත්‍රණ සභාවේද සමාජිකයන් වුණා. ඇමති මණ්ඩලෙහිද සමාජිකත්වයේ දැරුවා. මේ මණ්ඩල දෙකෙහිම ඡන්ද බලය හිමි නොවුවත් ඔවුන්ගේ බලපෑම විශාල වුණා. නිල බලයෙන්ම මහලේකම්වරයාට ඕනෑම විධායක කාරක සභා රැස්වීමකට මැදිහත් වීමේ හැකියාව තිබුණා. හොඳයි, මොවුන් ලාංකිකයන්ට පැවරුණු කටයුතු වලට සම්බන්ධ වුණේ උපදේශකයන් හෝ ආධාරකරුවන් ලෙස නොව අවහිර කරන්නන් ලෙසින්. මේ තත්ත්වය ලාංකික අමාත්‍යවරු රාජ්‍ය නිලධාරීන් සමග ගැටුම් ඇති කර ගැනීමට හේතු වුණා. රාජ්‍ය නිලධාරීන් ලාංකික ඇමතිවරුන් සමග පමණක් නොව විධායක කාරක සභා සමගද මතභේද ඇති කරගත්තා. මග පෙන්වීමේ මුවාවෙන් විධායක කාරක සභා තීරණ ගැනීම කෙරෙහි බලපෑම් කිරීමට මහලේකම්වරයා ක්‍රියා කරලා තියෙනවා. ඒ වගේම තමයි රාජ්‍ය සේවා කොමිසම සමන්විත වී තිබුණේද රාජ්‍ය නිලධාරීන් 3 දෙනාගේ. ව්‍යවස්ථාවේ 89 වන වගන්තියට අනුව කොමිසමේ සභාපතිවරයා වශයෙන් මහලේකම්වරයා පත් කිරීමට ආණ්ඩුකරු බැඳී සිටියා. හොඳයි, මේ ආකාරයට සාකච්ඡා කිරීමේදී දෙවන ලෝක යුද්ධය ඩොනමෝර් ආණ්ඩු ක්‍රමයේ ක්‍රියාකාරීත්වය කෙරෙහි විශාල ලෙස බලපෑම් ඇති කළා. රාජ්‍ය නිලධාරීන් කෙරෙහි මෙන්ම ඇමතිවරුන් කෙරෙහිද එමගින් ඇති කළ බලපෑම සුළුපටු නොවේ. යුද්ධය හේතු කොටගෙන ඇමතිවරු හා රාජ්‍ය නිලධාරීන් අතර හොඳ හිත වර්ධනය වෙන්න පටන් ගත්තා. මීළඟට අපි ඩොනමෝර් ආණ්ඩු ක්‍රමයේ තවත් ලක්ෂණයක් වෙත යොමු වෙමු. අමාත්‍ය මණ්ඩලය. අමාත්‍ය මණ්ඩලය සකස් වුණේ රාජ්‍ය නිලධාරීන් තිදෙනාගෙන් සහ ලාංකික අමාත්‍යවරු, ඒ කියන්නේ කාරක සභා සභාපතිවරු 7 දෙනාගෙන්. අමාත්‍ය මණ්ඩලයේ සභාපති වුණේ මහලේකම්වරයා. ඩොනමෝර් යුගය තුල අමාත්‍ය මණ්ඩලය එක් පක්ෂයක් හෝ එක් කණ්ඩායමක් නියෝජනය කළ පිරිසකින් සමන්විත වුණේ නැහැ. මේ ආකාරයට වාර්ෂික අයවැය ලේඛනය සම්පාදනය කිරීම ඇමති මණ්ඩලයේ ප්‍රධාන කාර්යයක් වුණා. මීට අමතරව පොදුවේ අමාත්‍ය මණ්ඩල තුල එක්සත්කමක් ද නොතිබුණු බව දේශපාලන විචාරකයින් පෙන්වා දෙනවා. හොඳයි, මේ ආකාරයට ගොඩනැගුණ අමාත්‍ය මණ්ඩලය තුල ඩොනමෝර් අමාත්‍ය මණ්ඩලය සෑම විටම එක්සත්ව පොදු මණ්ඩලයක් ලෙස ක්‍රියා කර නැති බවත් බොහෝ විට ඇමතිවරු රාජ්‍ය මන්ත්‍රණ සභාව තුළ බෙදිලා කටයුතු කරා. ඒ වගේම තමයි යුද හදිසි අවස්ථා තත්ත්වය තුළ කාරක සභාවල මුදල් කටයුතු සම්බන්ධයෙන් බාධාවකින් තොරව රිසිසේ කටයුතු කිරීමේ අවස්ථාවක් ඇමතිවරුන්ට ලැබුණා. මෙලෙස ඇමතිවරුන්ගේ බලය වර්ධනය වීමට හේතු වුණේ යුද කාලීන වාතාවරණය. මේ කාලය තුල ඇමතිවරු යුද්ධ මණ්ඩලයේ සමාජිකයන් දුණා. මේ හේතු කොටගෙන ඇමතිවරුන් හා රාජ්‍ය නිලධාරීන් අතරත් ආණ්ඩුකාරයා අතරත් සේනාධි නායකයා අතරත් සමීප සහයෝගයක් ගොඩනැගුණු බව අපිට සාකච්ඡා කරන්න පුළුවන්. මීට අමතරව අමාත්‍ය මණ්ඩලයේ බලය වර්ධනය වීමත් රාජ්‍ය සේවයට වැඩියෙන් ලාංකිකයන් බඳවා ගැනීමත් හේතු කොටගෙන දෙපාර්තමේන්තු තුළ ප්‍රධානීන් හා ඇමතිවරුන් අතර යහපත් සම්බන්ධතාවයක් ගොඩනැගෙන්නට පටන් ගත්තා. හොඳයි, මේ ආකාරයට ඩොනමෝර් ආණ්ඩු ක්‍රමය මගින් හඳුන්වා දුන් ලක්ෂණයක් වූ අමාත්‍ය මණ්ඩලය පිළිබඳව සාකච්ඡා කරන්න පුළුවන්. මීළඟට අපි තවත් ලක්ෂණයක් වෙත යොමු වෙමු.
වාර්ගික නියෝජනය අහෝසි කිරීම. එතෙක් පැවති වාර්ගික නියෝජනය අහෝසි කර ප්‍රාදේශීය නියෝජනය හඳුන්වා දීම තවත් වැදගත් ලක්ෂණයක් වනවා. ලංකාව කියන්නේ බහුසංස්කෘතික රටක්. විවිධ ජන වර්ග ඉන්න රටක්. සිංහල, ද්‍රවිඩ, මුස්ලිම් ආදී වශයෙන් මෙන්ම උඩ රට සිංහල, පහත රට සිංහල ආදී වශයෙන් විවිධ බෙදීම් වලට ලක්ව ජාතිකත්වයේ බිඳ වැටීමේ තිබුණු නිසා කොමිසම විසින් වාර්ගික නියෝජනය ලංකා සමාජයට නුසුදුසු බව තීරණය කරා. ඡන්ද කොට්ටාසයක ඉදිරිපත් වන අපේක්ෂකයන්ගෙන් වැඩිම මනාපය ලබාගත් තැනැත්තා ජයග්‍රාහකයා බවට පත්වන බවට නිර්දේශ කරා. නමුත් මෙහි ප්‍රායෝගික ක්‍රියාකාරීත්වයේදී යම් යම් ගැටලු වලට මුහුණ දීමට සිදු වුණු බව සඳහන් කරන්න පුළුවන්. හොඳයි, මේ ආකාරයට ඩොනමෝර් ආණ්ඩු ක්‍රමයෙන් තියෙන ප්‍රධාන ලක්ෂණ පිළිබඳව සාකච්ඡා කරන්න පුළුවන් අපිට. අවසාන වශයෙන් ඩොනමෝර් ආණ්ඩු ක්‍රමයේ සමස්තයක් වශයෙන් ගත්තහම ඩොනමෝර් ප්‍රතිසංස්කරණ වල පවතින වාසි සහ අවාසි මම මේ තිරේ දිස්සන ආකාරයට සාකච්ඡා කරලා තියෙනවා. ඔයාලා ඒවා එකින් එක පැහැදිලිව බලා ගන්න. ඒ බලා ගැනීම තුළින් ඔයාලට ඩොනමෝර් ප්‍රතිසංස්කරණ වල වාසි සහ අවාසි සමස්තයක් ලෙස සංක්ෂිප්තව හඳුනා ගන්න පුළුවන්. මේ තිරේ දිස්සන ආකාරයට බලා ගන්න. හොඳයි, මේ වීඩියෝ එක ඩොනමෝර් ආණ්ඩු ක්‍රම ප්‍රතිසංස්කරණය පිළිබඳව පැහැදිලි අවබෝධයක් ලැබෙන්න වැදගත් වුණා කියලා හිතනවා. තවත් නැවත අලුත් වීඩියෝ එකක් සමගින් අපි ළඟදීම මුණ ගැහෙමු. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.